Hi guys, කොහොමද? ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ අලුත් තුන Arduino IDE ගැන. නැත්නම් කිව්වොත් Arduino 2.0 beta version එක ගැන. ඉතින් අද මම මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට මුලින්ම කියනවා මේ Arduino 2.0 beta version එකේ තියෙන specifications ටිකක් ගැන. ඉතින් ඊට පස්සේ තමයි මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද මේ Arduino 2.0 beta version එක අපේ PC එකට install කරන්න කියන එක ගැන සහ කොහොමද අපි මේ Arduino 2.0 beta version එකේ program එකක් type කරලා ඉවරලා අපේ Arduino board එකට upload කරන්න කියන එක ගැන. හරි එහෙනම් අපි දැන් යමු අපේ වීඩියෝ එකට. ඉතින් ඇත්තටම කිව්වොත් අපි දැනට පාවිච්චි කරන Arduino IDE එක එච්චර user friendly Arduino IDE එකක් නෙමෙයි. ඉතින් මම මෙහෙම කියන්න හේතුවක් තමයි අපි දැනට පාවිච්චි කරන Arduino IDE එකේ අපට program type කරන්න ගොඩක්ම අමාරුයි. ඒ වගේම තමයි අපි මේ විදිහට type කරන program එක අපේ Arduino board එකට upload කරද්දී ගොඩක් වෙලා ගත වෙනවා. ඉතින් ඇත්තටම මේ වගේ ගැටලු ටිකක් තියෙනවා අපි මේ දැනට පාවිච්චි කරන Arduino IDE එකේ. ඉතින් ඒ වුණාට මේ Arduino 2.0 beta version එකේ එහෙම නැහැ. ඇත්තටම කිව්වොත් අපිට ගොඩක් lazy program type කරන්න ඒ වගේම මේ විදිහට type කරන program එක අපේ Arduino board එකට upload කරන්නත් ගොඩක් ඉක්මනින් පුළුවන්. ඉතින් ඇත්තටම අපිට මේ Arduino 2.0 beta version එකේ වැඩ කරන එක ගොඩක්ම lazy. මොකද කිව්වොත් මේ Arduino 2.0 beta version එකේ තියෙන interface එක ඒ වගේම තමයි මේ Arduino 2.0 beta version එකේ තියෙන features හින්දා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ Python programming කරනවා නම් ඔයගොල්ලෝ දන්නවා ඇති Visual Studio කියලා IDE එකක් සහ PyCharm කියලා IDE එකක්. ඉතින් මේ Arduino 2.0 beta version එක මේ Visual Studio කියන IDE එකට සහ PyCharm කියන IDE එකට ගොඩක්ම සමානයි. මොකද කිව්වොත් මේ Visual Studio සහ PyCharm කියන IDE දෙකේ තියෙන features මේ Arduino 2.0 beta version එකට add වෙලා තියෙන හින්දා. ඉතින් ඇත්තටම කිව්වොත් මේ Arduino 2.0 beta version එක release වෙන්නේ 2021 මාර්තු 1 වගේ. ඒ වුණාට මම නම් මේ Arduino 2.0 beta version එක පාවිච්චි කරන්න පටන් ගත්තේ 2021 මාර්තු 27 වගේ. ඇත්තටම මේ Arduino 2.0 beta version එක අපිට පාවිච්චි කරන්න ගොඩක්ම පහසුයි. ඒ වගේම තමයි අපි දැනට පාවිච්චි කරන Arduino IDE එකේ නැති ගොඩක් features මේ Arduino 2.0 beta version එකට add වෙලා තියෙනවා. මම මේ features වලින් හතරක් ඕගොල්ලන්ට කියන්නම්. පළවෙනි feature එක තමයි dark theme එක. ඉතින් ඇත්තටම කිව්වොත් මම දැනට පාවිච්චි කරන Arduino IDE එකට dark theme එක enable කරන විදිය ගැනත් ඕගොල්ලන්ට කියලා දුන්නා. ඉතින් අපි ඒකෙදි කලේ අපි දැනට පාවිච්චි කරන Arduino IDE එකට dark theme එකට අදාළ files ටිකක් patch කරපු එක. ඉතින් ඇත්තටම මේ Arduino 2.0 beta version එකේදී එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද කිව්වොත් මේ Arduino 2.0 beta version එකේ inbuilt මේ dark theme එක add වෙලා ඉන්නේ. dark theme එක විතරක් නෙවෙයි ඊට වඩා advanced මට්ටමේ තියෙන themes පවා මේ Arduino 2.0 beta version එකට add වෙලා තියෙනවා. ඒ වගේම දෙවෙනි feature එක තමයි auto compression mode එක. ඉතින් මේ auto compression mode එකෙන් වෙන්නේ මේ Arduino එකට අදාළ function එකක් මේ Arduino 2.0 beta version එකේ type කරද්දී ඒ function එකට අදාළ suggested words ටික පල්ලෙහාට පෙන්නනවා. එතකොට අපිට ගොඩක් lazyයෙන් අපට අවශ්‍ය වෙන word එකේ suggested word වලින් click කරලා ගොඩක් lazyයෙන් ඉක්මනින් type කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඇත්තටම මේ feature එක අපේ Visual Studio එකට සහ PyCharm එකට add වෙලා තියෙනවා. ඉතින් මේ IDE දෙකේ තියෙන හොඳම feature එක කියලාත් මේ auto compression mode එක කියන්න පුළුවන්. ඒ වගේම තමයි තුන්වෙනි feature එක තමයි navigation shortcut කියන feature එක. ඒ වගේම හතරවෙනි feature එක තමයි live debugging කියන feature එක. ඉතින් මේ live debugging කියන feature එකෙන් වෙන්නේ අපි මේ program එක type කරන අතරතුරම අපිට live test කරලා බලන්න පුළුවන් මේ program එකේ මොකද්ද වෙන්නේ කියලා. ඉතින් මේ වගේ features ටිකක් තමයි අපේ Arduino 2.0 beta version එකට add වෙලා තියෙන්නේ. ඉතින් මීට අමතරව අපේ Arduino 2.0 beta version එකට අපි දැනට පාවිච්චි කරන නැත්නම් කිව්වොත් පරණ Arduino IDE එකේ තියෙන features ටිකුත් add වෙලා තියෙනවා. ඒ තමයි auto formatting feature එක. මේකෙන් වෙන්නේ අපිට අපේ program එක ගොඩක් ලස්සනට තියාගන්න පුළුවන් වෙන එක. ඉතින් ඊට අමතරව මේ Arduino 2.0 beta version එකේ තවත් වෙනස්කම් ගොඩක් සිද්ධ වෙලා තියෙනවා. ඉතින් දැන් වෙද්දි මම ඕගොල්ලන්ට මේ Arduino 2.0 beta version එක ගැන specifications ටික කියලා ඉවරයි. දැන් මම ඕගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද මේ Arduino 2.0 beta version එක අපේ PC එකට install කරගන්නේ කියලා. හරි ඉතින් දැන් මම ඕගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද අපි මේ Arduino 2.0 beta version එක අපේ PC එකට install කරගන්නේ කියන එක ගැන. ඉතින් ඒකට ඔයගොල්ලෝ පළවෙනිටම මේ Arduino official website එකට එන්න ඕනේ. ඉතින් මම official website එකට එන්න link එක පල්ලෙහා description එකේ දාලා තියෙනවා.
ඒක ක්ලික් කරපු ගමන් ඔයගොල්ලෝ මෙන්න මේ වගේ වෙබ් පේජ් එකට එයි. ඉතින් ඔයගොල්ලෝ මෙතනින් යන්න software කියන කොටසට ඉතින් ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති අපි දැනට පාවිච්චි කරන පරණ Arduino IDE එක download කරගන්න කොටස තියෙනවා. ඉතින් අපි දැන් මේක scroll down කරගමු. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මෙතන තියෙනවා Arduino අලුත් IDE එක. නැත්තම් කිව්වොත් Arduino 2.0 beta version එක. ඉතින් ඔයගොල්ලෝ දැන් මේක ඔයගොල්ලන්ගේ PC එකට download කරගන්න ඕනේ. ඉතින් මං ගාව තියෙන Windows 10 64 bit PC එකක්. ඒකෙන්ද මම download කරන්නේ මේක. ඔයගොල්ලෝ ගාව Linux PC එකක් තියෙනවා නම් මේක ක්ලික් කරලා download කරන්න. ඔයගොල්ලෝ ගාව macOS PC එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේක ක්ලික් කරලා ඔයගොල්ලෝ download කරගන්න ඔයගොල්ලන්ගේ PC එකට. ඉතින් මම මේක ක්ලික් කරනවා දැන්. මොකද මං ගාව තියෙන Windows PC එකක් හින්දා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතනින් තියෙනවා just download කියලා තියෙනවා. ඉතින් අපි ක්ලික් කරන්න ඕනේ මේක. හරි මේක download වුණාට පස්සේ ඔයගොල්ලෝ this PC එකට යන්න. this PC එකට ගිහිල්ලා ඉවරලා downloads වලට යන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතනින් තියෙනවා Arduino 2.0 beta කියලා. මේක ඔයගොල්ලෝ double click කරන්න. එතකොට මේ විදිහට run වෙන්න පටන් ගන්නවා. ඉතින් දැන් ඔයගොල්ලෝ මෙතෙන්ට I agree කියන එක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ only for me කියලා එක select කරලා ඉවරලා next button එක click කරන්න. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මේ Arduino 2.0 beta version එකේ file save වෙන්න කොටසක් එනවා. ඉතින් ඔයගොල්ලන්ට මේක default ම තියන්නත් පුළුවන්. නැත්නම් ඔයගොල්ලෝ කැමති folder එකකට මේකේ files ටික දාගන්නත් පුළුවන්. ඔයගොල්ලෝ කැමති folder එකකට මේකේ files දාගන්න ඕන නම් මෙතන තියෙන browse කියන එක click කරලා ඉවරලා මෙතනින් ඔයගොල්ලන්ගේ folder එක select කරලා ඔයගොල්ලන්ට ඒ විදිහට මේක හදාගන්න පුළුවන්. ඉතින් මම මේකේ default එකම තියලා install කියන button එක click කරනවා. ඉතින් මේ Arduino 2.0 beta version එක ඔයගොල්ලන්ගේ PC එකට install වුණාට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මෙතන තියෙන මේ finish කියන button එක click කරන්න. ඉතින් ඇත්තටම කිව්වොත් මේ Arduino 2.0 beta version එක open වෙන්නේ මෙන්න මේ විදිහට. කලින් Arduino IDE එකත් එක්ක බැලුවොත් මේ IDE එක open වෙන විදිහ ගොඩක්ම වෙනස්. ඉතින් දැන් මම ඔයගොල්ලන්ට මේ Arduino IDE එකේ basic දේවල් ටික ගැන කියලා දෙන්න. හරියට කිව්වොත් කොහොමද program එකක් compile කරන්නේ, කොහොමද අපේ Arduino board එකට program එකක් upload කරන්නේ. ඉතින් මේ වගේ දේවල් ටික ගැන මම ඔයගොල්ලන්ට පළවෙනිටම කියලා දෙන්නම්. ඉතින් ඔයගොල්ලන්ට program එකක් compile කරන්න ඕන නම් මෙතන පේන ඇති මෙහෙම tick එකක් වගේ button එකක් තියෙනවා. ඉතින් මේක click කරපුවාම ඔයගොල්ලන්ට පුළුවන් වෙනවා ඔයගොල්ලන් program එක compile කරලා බලන්න මොනවා හරි errors තියෙනවද කියලා. ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලන්ට පේන ඇති upload කියන button එක තියෙනවා. ඒ වගේම මෙතනින් තියෙනවා new කියලා. මේකෙන් පුළුවන් ඔයගොල්ලන්ට අලුත් Arduino 2.0 beta version එකේ අලුත් ෆයිල් එකක් ඕපන් කරගන්න. ඒ වගේම මෙතන තියෙනවා live debug button එක. මේකෙන් තමයි මම අර වීඩියෝ එක මුලදී කියපු live ම අපට errors තියෙනවද කියලා ටෙස්ට් කරලා බලන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මෙතන තියෙනවා open button එක. මේකෙන් අපට පුළුවන් කලින් අපි save කරලා තියෙන Arduino program එකක් ඕපන් කරගන්න. ඒ වගේම මේ button එකෙන් පුළුවන් අපි type කරලා තියෙන ඕනේ program එකක් අපේ PC එකේ save කරගන්න. ඉතින් අපි පළවෙනිටම කරන්න ඕනේ අපේ Arduino Uno board එකට, Arduino Mega board එකට, Arduino Nano board එකට. ඒ වගේ අපට අවශ්‍ය වෙන මූලිකම board ටිකට අදාළ files ටික අපේ මේ Arduino 2.0 beta version එකට install කරන එක. ඒ මොකද කිව්වොත් අපේ කලින් Arduino IDE එකත් එක්ක මේ files ටික install වෙලා එන්නේ. ඒ වුණාට මේ අලුත් Arduino IDE එක නැත්තම් කිව්වොත් Arduino 2.0 beta version එකත් එක්ක එහෙම නැහැ. අපි ඒක වෙනමම board manager එකෙන් install කරගන්න ඕනේ. ඔයගොල්ලන්ට board manager එක open කරගන්න පුළුවන් මෙන්න මේ මෙතන තියෙන tool එකට ගිහිල්ලා board manager මෙන්න මෙතනින්. නැත්තම් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන ඔයගොල්ලන්ට පේන ඇති board manager කියලා තියෙනවා. මේක click කරලා ඔයගොල්ලෝ මෙතන type කරන්න Arduino AVR කියලා. එතකොට ඔයගොල්ලන්ට පෙන්වන්න ඇති මේ විදිහට මේ තියෙන්නේ මම ඔයගොල්ලන්ට කලින් කියපු Arduino Uno, Arduino Mega වගේ boards වලට අදාළ files තියෙන එක. ඉතින් මේක ඔයගොල්ලෝ install කරගන්න ඕනේ. install කරලා නැත්නම් මම නම් දැන් වෙද්දි install කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේන ඇති මෙතන තියෙනවා board වල names ටිකක්. ඉතින් මේ boards ටික තමයි මේ file එක install කරාට පස්සේ අපේ Arduino 2.0 beta version එකට add වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ගේ මේ file එක install වෙලා තියෙනවද නැද්ද කියලා ඔයගොල්ලන්ට එතනින් බලා ගන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනින්. ඉතින් ඔයගොල්ලෝ මේ files ටික install කරලා තිබුණ නැත්නම් මෙතන පෙන්නනවා no board කියලා. ඒ කිව්වේ board එකක් නැහැ කියලා. ඉතින් මගේ Arduino Uno කියලා පෙන්නනවා කියන්නේ අනිවාර්යයෙන්ම මේ files ටික මගේ Arduino 2.0 beta version එකත් එක්ක install ලා තියෙන්නේ. ඊට යටින් ඔයගොල්ලන්ට පේන ඇති library manager එක තියෙනවා, live debug එක තියෙනවා, ඒ වගේම search එක තියෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට පළවෙනිටම කියලා දෙන feature එක තමයි
dark theme එක. ඉතින් ඔයගොල්ලන්ට මේ dark theme එක apply කරන්න ඕන නම් මෙතන මේ file එකේ preferences වලට එන්න. ඉතින් preferences වලදී අපිට dark theme එක විතරක් නෙවෙයි font size එක, interface scale එක, ඒ වගේ දේවලුත් අපිට අවශ්‍ය වෙන විදිහට හරි ගස්ස ගන්න පුළුවන්. ඉතින් මට ඕනේ dark theme එක add කරගන්නනේ. ඉතින් දැන් වෙද්දිත් මගේ dark theme එක තමයි add වෙලා තියෙන්නේ. ඒ මං කලින් add කරපු හින්දා. ඉතින් අපි dark theme එක හරි light theme එක හරි අපට add කරගන්න ඕන නම් මෙතන මේ තියෙන theme එක click කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන් පේනවා ඇති මම light theme එක add කරලා පෙන්නන්නම්. දැන් ඔයගොල්ලන් පේනවා ඇති light theme එක add වුණා. ඉතින් මට ඕනේ dark theme එකමයි. මොකද මගේ S2කට light theme එක අමාරු හින්දා. ඒ වගේම මේ dark theme එකට light theme එකට අමතරව තියෙන high contrast theme එක මේකත් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම apply කරලා බලන්න. ඉතින් මම දෙවෙනියට කියලා දෙනවා කිව්ව feature එක තමයි auto compression mode එක. ඒ mode එකට අපි අනිවාර්යයෙන්ම මෙතන example code එකක් open කරගන්න ඕනේ. ඒකට මම file එකට ගිහිල්ලා basic එකේ blink example code එක open කරගන්නවා. එතකොට මේ විදිහට open වෙනවා. හරි ඉතින් මේ තියෙන blink example code එක කලින් විදිහම තමයි auto compression mode එකෙන් වෙන්නේ මොකක්ද කියලා කිව්වොත් ඕගොල්ලන්ට මම මෙතන type කරලා තියෙන එක අයින් කරගන්නම්. ඉතින් මේ auto compression mode එක ඕගොල්ලෝ on කරගන්න control එකයි space එකයි click කරන්න. එතකොට මේ විදිහට suggest word ටිකක් පෙන්නනවා. දැන් ඔයගොල්ලෝ මෙතන type කරන්න pin mode කියලා. pin mode කියන්න අවශ්‍ය වෙන අකුරු කිහිපයක් type කරත් මෙතනින් ඔයගොල්ලන්ට පේන ඇති මේ function එක පෙන්නනවා. ඉතින් දැන් මට අවශ්‍ය වෙන pin mode කියන function එකනේ දැන් මම මේක click කරනවා. එතකොට ඔයගොල්ලන්ට පේන ඇති ලේසියෙන්ම මට මෙතන pin mode කියන එක type කරගන්න පුළුවන් වුණා. ඉතින් මේ වගේ දෙයක් තමයි අපිට මේ auto compression mode එකෙන් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද මේකේ live debug කරන්න කියලා. ඉතින් ඇත්තට මේ live debug feature එක නම් Arduino Uno එකට වැඩ කරන්නේ නැහැ. මම දන්න විදිහට Arduino 0 කියන board එකට මේ live debug එක වැඩ. මම දැන් ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද මේ Arduino 2.0 beta version එකෙන් අපේ Arduino board එකට program එකක් upload කරගන්න කියලා. ඉතින් මම මේකෙදි Arduino board එක විදිහට නම් තෝරගත්තේ Arduino Uno කියන board එක. දැන් මම මගේ Arduino Uno කියන board එක මගේ PC එකට connect කරගන්නවා. හරි දැන් connect වුණා. ඉතින් දැන් ඕගොල්ලන්ට Arduino Uno board එකේ port එක select කරගන්න ඕනේ. board එක නම් දැන් වෙද්දි select වෙලා තියෙන්නේ. ඉතින් board එක select වෙලා නැත්නම් මෙතන ඕගොල්ලන්ට පේන ඇති select another board කියලා තියෙනවා. ඉතින් මම මේ click කරනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙතන type කරගන්න පුළුවන් ඕගොල්ලන්ගේ Arduino board එක. ඉතින් මං ගාව තියෙන Arduino Uno board එකක්. ඒකින්ද මං කෙලින්ම මේ විදිහට type කරගෙන මෙතන board එක select කරගන්නවා. board එකයි port එකයි. ඊට පස්සේ මං okay කියන එක click කරනවා. ඉතින් දැන් වෙද්දි මෙතන රතු පාට කතරයක් තිබුණා. ඒක නැති වුණා. ඉතින් දැන් මම මෙතන මේ තියෙන upload කියන button එක click කරනවා. අපි බලමු කොහොමද අපේ Arduino board එකට මේ Arduino 2.0 beta version එකෙන් program upload වෙන්නේ කියලා. හරි දැන් ඔයගොල්ලන්ට පේන ඇති upload වෙලා ඉවරයි. ඉතින් ඇත්තටම කිව්වොත් අපේ program එක ගොඩක් ඉක්මනින් අපේ Arduino board එකට upload වුණා. ඒ වගේම තමයි මේ Arduino 2.0 beta version එකේදී සිද්ධ වෙච්ච තවත් වෙනස්කමක් තමයි serial mount එක. ඉතින් දැන් මම මෙතන තියෙන serial mount එක click කරන්නම්. එතකොට ඕගොල්ලන්ට පේන ඇති යටින් තමයි serial mount එක open වුනේ. ඕගොල්ලන් පේන ඇති මෙතන තියෙනවා baud rate එක select කරන්න මේ වගේ කලින් විදිහටම තියෙනවා. ඒ වුණාට මේ serial mount එක open වෙන්නේ යටින්. ඉතින් ඇත්තට මේ වගේ features ටිකක් තමයි අපේ Arduino 2.0 beta version එකට add වෙලා තියෙන්නේ. ඉතින් දැන් ඕගොල්ලන් තේරෙනවා ඇති කොහොමද අපි මේ විදිහට Arduino 2.0 beta version එකත් එක්ක වැඩ කරන්න කියන එක ගැන. ඒ වගේම තමයි ඕගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම පල්ලෙහෙන් තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන bell notification icon එක click කරන්න. එතකොට තමයි මම මේ වගේ interesting Arduino සම්බන්ධ වීඩියෝ එකක් YouTube එකට අප්ලෝඩ් කරපු ගාම ඕගොල්ලෝ ගාවටම notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මගේ මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඕගොල්ලන්ගේ යාළුවොත් ඉන්නවා නම් මේ Arduino 2.0 beta version එක ගැන දැනගන්න කැමති ඒ අයටත් මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම මගේ WhatsApp group එකට join වෙන්න. එතකොට අපිට ඒකෙදිත් ඕගොල්ලන්ට තියෙන ප්‍රශ්න අදහස් වගේ දේවල් සාකච්ඡා කරන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලන්ට මේ වීඩියෝ එක ගැන තියෙන ප්‍රශ්න අදහස් වගේ දේවල් පල්ලෙහාන් තියෙන comment section එකෙන් දාන්න අමතක කරන්න එපා. ඉතින් අනිවාර්යයෙන්ම මම reply එකක් දානවා. ඒ වගේම ඕගොල්ලෝ තාමත් මගේ Patreon එකට join වෙලා නැත්නම් අනිවාර්යයෙන්ම join වෙන්න. ඕගොල්ලන්ට $5ක් වගේ මුදලක් ගෙවලා මගේ Patreon එකට join වෙන්න පුළුවන්. ඉතින් ඇත්තටම YouTube එකට upload කරන්නේ නැති advanced project වල codes circuit diagrams වගේ දේවල් මම Patreon එකට upload කරනවා.
ඉතින් ඔයගොල්ලෝ $5ක් වගේ මුදලක් ගෙවලා ඉවරලා මගේ Patreon එකට join වෙලා හිටියොත් තමයි ඒ advance මට්ටමේ තියෙන projects ඔයගොල්ලන්ට කරලා බලන්න පුළුවන් වෙන්නේ. ඒකින්ද අනිවාර්යයෙන්ම මම පල්ලෙහා description එකේ මගේ Patreon එකේ link එක දාලා තියන්නම්. ඔයගොල්ලෝ ඒකෙන් ගිහිල්ලා $5ක් වගේ මුදලක් ගෙවලා ඉවරලා මගේ Patreon එකට join වෙන්න. එතකොට ඔයගොල්ලන්ට ගොඩක් හොඳ දැනුමක් මේ Arduino ගැන ලබා ගන්න පුළුවන් වෙයි. ඉතින් අපි මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.